අද ඉඳලා ඔයගොල්ලෝ කවුරු හිටියත් ෆොටෝ නම් විශ්වාස කරන්න එපා. මේ තියෙන්නේ මගේ ඔරිජිනල් ෆොටෝ එක. ඊට පස්සේ මේ තියෙන්නේ මං ගත්ත එඩිට්ස් ටික. මෙච්චර දවසක් තිබ්බ මූණ ඩිස්ටෝට් වෙන නැත්තම් ඔයාගේ නෙමේ වගේ කියලා හිතන ප්‍රශ්නේ ඒගොල්ලෝ විසඳගෙන තියෙනවා. මේ මොඩල් එක ගෙනහලා තියෙන්නේ Black Forest Labs කියන ආයතනය. ඒගොල්ලන්ගේ මොඩල් එකට ක්‍රෙඩිට් 200ක් හම්බ වෙනවා ෆ්‍රී ඔයාගේ Google account එකට. ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ගිහිල්ලා ඉවරලා try in playground කියන එක ඔබන්න ඒගොල්ලන්ගේ Black Forest Labs website එකේ. ඊට පස්සේ ඔයාගේ ෆොටෝ එක අප්ලෝඩ් කරන්න. ෆොටෝ එක අප්ලෝඩ් කරලා ඔයාට ප්‍රොම්ප්ට් එක දෙන්න විතරයි තියෙන්නේ. අපි දීලා බලමු මෙතන ප්‍රොම්ප්ට් එකක්. මම දුන්න ප්‍රොම්ප්ට් එකක් remove the background and add a night club environment කියලා. බලමු අපේ රිසල්ට් එක මොන වගේද කියලා. මේක ජෙනරේට් වෙන්න සාමාන්‍යයෙන් විනාඩියක විතර කාලයක් තමයි යන්නේ. පේනවනේ පරිස්සමෙන්.